ඔව් බින්චුන් එකේ අලුත් අවුට්ලට් එකට ඔයාලා තාම ගියේ නැද්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අමතක කරන්න එපා. TikTok එකේ වෛරල් වුණු බින්චුන් අවුට්ලට් එක දැන් කොළඹ විතරක් නෙමෙයි මාතරත් ඕපන් කියලා ඔයාලා දන්නවද? දැන් ඔයාටත් පුළුවන් මාතර අවුට්ලට් එකෙන් බබල් ටීස් අයිස් ක්‍රීම් try කරලා බලන්න. හරි, මුලින්ම කියන්න ඕන මේක ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් නෙමෙයි. මට ඕන උනේ මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මුලින්ම කියන්න ඕනේ මෙයාලගේ කස්ටමර් සර්විස් එක නම් සුපර්බ්. මම මෙයාලගෙන් ඕඩර් කරේ බ්ලූබෙරි සන්ඩේ එකයි ෆ්‍රෙෂ් ලෙමන් ටී එකයි බෝබා මිල්ක් ටී එකයි. ඒවට රේට් කරොත් ෆ්‍රෙෂ් ලෙමන් ටී එකට මම දෙනවා 10න් 9ක්. බෝබා මිල්ක් ටී එකට 10න් 8ක් වගේම ස්ට්‍රෝබෙරි සන්ඩේ එකට මම දෙනවා 10න් 10ක්. ඉතින් ඔයාලට පුළුවන් රුපියල් 280 ඉඳලා මෙතන තියෙන අයිටම් try කරලා බලන්න. ෆ්‍රෙෂ් ලෙමන් ටී එක උනේ රුපියල් 280ක් වගේ. ඉතින් ඒ ප්‍රයිස් එකට හරිම වර්ත්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම පැකින් එක ගැන කියන්න ඕනේ. ඔයාලගේ කස්ටමර් සර්විස් එක වගේම පැකින් එකත් සුපර්බ්. ඉතින් ඔයත් බින්චුන් ලවර් කෙනෙක් නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. බයි බයි.